අද අපේ tips and tricks first episode එකේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඕගොල්ලන්ගේ ඉන්න location එක තවත් කෙනෙක්ට යවන්නේ කියලා. ඒ කියන්නේ ඕගොල්ලන් දැන් ඉන්න තැන ඕගොල්ලන්ගේ යාළුවෙක්ට වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාගේ girlfriend වෙන්න පුළුවන්, boyfriend වෙන්න පුළුවන්. කොහොමද ඕගොල්ලන් ෆෝන් එකේ WhatsApp වලින් කොහොමද ඕගොල්ලන් ඉන්න location එක යවන්නේ කියලා. ඉතින් ඒ වගේම මේ location එක යවන එක තවත් වැදගත් දෙයකට පාවිච්චි කරන්න පුළුවන් ඕගොල්ලන්ට. කවුරු හරි කෙනෙක් ඕගොල්ලන් ගෙදරට එනවනම් ඕගොල්ලන්ට පුළුවන් WhatsApp location එක යවන්න. එතකොට ඕගොල්ලන්ට පාර අතනින් හැරෙන්න, මෙතනින් හැරෙන්න කියලා වද වෙන්න දෙයක් නැහැ. හරි. එහෙනම් අපි අද පටන් ගමු අපේ පළවෙනි episode එක tips and tricks. ඕගොල්ලන්ට මුලින්ම කරන්න තියෙන්නේ ඕගොල්ලන්ගේ WhatsApp open කරගන්න එක ෆෝන් එකේ. ඕගොල්ලන් WhatsApp එක open කරගත්තාන් පස්සේ ඕගොල්ලන්ට පුළුවන් Tamanට message එක යවන්න අවශ්‍ය කෙනා කවුද කියන එක select කරගන්න. ඒක ඕගොල්ලන්ට search කරලා select කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඕගොල්ලන්ගේ contact list එකේ ඉන්න කෙනෙක් හරි select කරගන්න පුළුවන්. දැන්ට message එකක් යවලා තියෙන කෙනෙක් නම් ඕගොල්ලන් home එකට පෙන්නනවා කාටද message එක යවන්න අවශ්‍ය කියන එක. ඕගොල්ලන් යවන්න අවශ්‍ය කෙනා තෝරාගත්තාන් පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන් සාමාන්‍යයෙන් message එක type කරන තැන දකුණු අත පැත්තෙන් ඕගොල්ලන්ට පේන්න තියෙනවා file flip එකක්. එහෙමත් නැත්නම් අපි හඳුන්වනවා attachment button එකක් කියලා. අන්න ඒ attachment button එකට ගියාන් පස්සේ ඕගොල්ලන්ට දැක් ගන්න පුළුවන් documents, camera, gallery, audio, location, contacts කියන ඕනෑම විදිහක attachment එක ඕගොල්ලන්ගේ WhatsApp වලින් යවන්න පුළුවන් කියලා. ඉතින් අද අපි කතා කරන්නේ location එකක් කොහොමද යවන්නේ කියලා නිසා අපි බලමු කොහොමද මේ location එක send කරන්න කියලා WhatsApp හරහා. ඕගොල්ලන්ගේ location කියන එක select කරගත්තාන් පස්සේ ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ phone එකේ බලා ගන්න පුළුවන් map එකක පෙන්නනවා දැනට ඕගොල්ලන් ඉන්න තැන කොතනද කියලා පොඩි නිල් පාට dot එකකින්. පළවෙනියටම තියෙන option එක share live location select කරොත් එහෙම ඕගොල්ලන් දැනට ඉන්න location එක අනිත් කෙනාට යනවා වගේම ඔයා location එකෙන් move වුණොත් එහෙම ඒ location එකත් move වෙන විදිහට තමයි එතනදි පෙන්වන්නේ. මොකද ඔයා ඉන්න සැබෑම location එක live location එකක් විදිහට අනිත් කෙනාට share වෙන නිසා. හරි. ඒ වගේම ඔයගොල්ලන්ට second option එකේ තියෙනවා send your current location කියන එක. දැන් ඔයා ඉන්න current location එක තවත් යාළුවෙක්ට හරි ඔයා girlfriend හරි boyfriend හරි යවන්න පුළුවන්. ඉතින් අන්න ඒක තමයි අපිට දැන් මේ මොහොතේ වැදගත් වෙන option එක අපේ WhatsApp වල location send කරන්න තියෙනවා. ඕගොල්ලන් ඒ option එක select කරනවත් එක්කම ඕගොල්ලන්ට පේනවා ඕගොල්ලන්ගේ location එක අදාළ පුද්ගලයාට share වුණා කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන් ඉන්න location එක ඔයාගේ යාළුවෙක්ට, boyfriend, girlfriend වගේ ඕනෑම කෙනෙක්ට යවන්න. ඒ වගේම ඕගොල්ලන්ට පුළුවන් දැන් කරදරයක් නොවි පාරවල් කියන්නේ නැතුව ඕගොල්ලන්ගේ ගෙදරට එන අමුත්තෙක්ට උනත් ඕගොල්ලන්ගේ ගෙදර location එක ලේසියෙන්ම share කරගන්න WhatsApp හරහා.